අයිබන් ඔයාලා හැමෝටම කලකට ඉන්න ඉන්ෆිනිටි ආකේඩ් YouTube channel එකත් එක්ක. ඉතින් මේ තියෙන්නේ HP NV laptop එක motherboard එකක්. ඉතින් laptop එක ගැන හරියටම කියනවා නම් මෙන්න මේක තමයි laptop එකේ model එක. right මේ තියෙන්නේ NV MK-K025DX. ඉතින් මේක ටච් ස්ක්‍රීන් ලැප්ටොප් එකක්. මීට කාලයකට කලින් ආපු 3rd gen මට මතක විදිහට 3rd gen හරි 4th gen හරි ලැප් එක වෙන්නේ. බලමු මම හිතන්නේ 3rd gen හරි 4th gen හරි කියලා මම කිව්වේ. මම හිතන්නේ මේක 4th gen ලැප් එකක්. මම අතර gen එකවත් බැලුවේ නැහැ. මේ තියන්නේ motherboard එක. ඉතින් මේකේ වෙලා තිබ්බේ බර්න් වෙච්ච ගඳක් ආවා කියලා කිව්වා. ඊට පස්සේ ලැප් එක ඔන් කියන්නේ අපි පවර් බටන් ප්‍රෙස් කරාම පොඩි තප්පර ගානකට මේක ඔන් වෙනවා. ඔන් වෙනවා ඊට පස්සේ ටිකක් වෙලා ඩිස්ප්ලේ මොකුත් එන්නේ නැහැ. පවර් LED එක ටිකක් වෙලා ඔන්ලා තියෙනවා. ඊට පස්සේ ඔෆ් වෙලා යනවා. ඉතින් ඕක තමයි අතර මේකේ සිද්ධිය. ඉතින් මදබෝඩ් එක ගලපු ගාම මම දැකපු දේ තමයි මෙතන බර්න් මාක් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙතන තියෙන්නේ. ඉතින් අපි බලමු මේක මයික්‍රොස්කෝප් එකකින්. ඉතින් ඒ වගේම මෙතන මේක ඇලවිලා තිබ්බා ඉන්ඩක්ටර් එක. ඔයාලට පේනවා ඉතින් මේ ඉන්ඩක්ටර් එක උඩ ස්ටිකර් එක ඇලවිලා තියෙන්නේ. ඉතින් මේක තමයි මේකේ තිබ්බ සිම්ප්ටම්ස් ටික. ඉතින් මේකේ මදබෝඩ් එකේ මොඩල් එක ගැන කිව්වොත් මේ තියෙන්නේ LA-9315P තමයි මදබෝඩ් එකේ මොඩල් නේම් එක. ඉතින් අපි මයික්‍රොස්කෝප් view එකට යන්. එතකොට ඔකට බලන්න පුළුවන් මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි ඩයග්නොස් කරගෙන යමු මේකේ ප්‍රශ්නේ මොකද්ද සහ කොහොමද අපි මේක රිපෙයාර් කරලා ඉවර කරන්න කියන එක. හරි ඔයාලට පේනවා ඇති මොකක්ද වෙලා තියෙන්නේ කියලා නම් පේනවා ඇති. විශේෂයෙන් පෙන්වන්න තරම් දෙයක් නැහැ අතරම. මෙතන ඔකට දැක ගමන් පේනවා ඇති PL කියලා තමයි තියෙන්නේ. PL කියන එකේ තේරුම තමයි මෙතන තිබෙන කොයිල් එකක්. ඉතින් කොයිල් එක තමයි උණු වෙලා ගිහිල්ලා තියෙන්නේ. මෙතන PL 201 මෙතන තිබෙන කොයිල් එකක්. අතර මේක මම බඩ ක්ලීන් කරලා තියෙන්නේ. ක්ලීන් කරන්න කලින් ඇත්තටම මෙතන මොකුත් පේන්න තිබුණේ නැහැ. තනිකර බ්ලැක් මාක් එකක් තිබ්බේ. ඔයාලට වෙන තිබෙන මේ ලයින් එක. මේ ලයින් එක ඇවිල්ලා B+ ඒ කියන්නේ load sensing resistor කියන ලයින් එක මේ යන්නේ දිගටම. එතනින් නම් මෙතන තමයි මේ ලයින් එක ගිහිල්ලා තිබිලා තියෙන්නේ. මට හොඳට පේනවා ඉතින් මෙතනින් ඒ section එකේ layer එක isolate වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ. ඒ කියන්නේ මෙතනින් තමයි මේකේ අතර power pass වෙලා තිබිලා තියෙන්නේ. දැන් මෙතන අතරම ගිහිල්ලා තියෙනවා. මෙතන කපලා අයින් කරමු. ඊට පස්සේ මේ හරි කොහරි තැනකින් වගේ කොයිල් එක පාස් වෙලා දාමු. නමුත් මේක වෙන්න හේතුව මොකක්ද කියලා බලන්න ඕන. අපි එහා පැත්තේ අතර මොකක් තමයි වෙලා තියෙන්නේ මේ කොයිල් ඉන්ඩක්ටර් එක රත් වෙලා තියෙන්නේ මේ හේතුව හින්දා. අපි ඉන්ඩක්ටර් එක හිටලා නමුත් මෙතනින් තමයි ඒකේ ෂෝට් එක ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ ෂෝට් එක ඇම්පියර්ස් ගන්න වැඩි වුණ ගමන් ඉතින් උණු වෙලා ගිහිල්ලා තියෙන්නේ. මෙන්න මෙතන තමයි ප්‍රශ්න තියෙන්නේ. ඉතින් ඉන්ඩක්ටර් එක ඉතින් මේකේ sorry ඉන්ඩක්ටර් එක තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි මෙන්න තමයි ඉන්ඩක්ටර් එකට පවර් දෙන්නේ. ඒ කියන්නේ මේක ඇත්තටම VCC කෝ එකට යන පවර් ලයින් එක. ඉතින් මෙතන හරි බාහිර එක තරක්. ඉතින් මෙතන ලයින් එක එන එක ඇවිල්ලා මෙන්න මෙතනින් තමයි මේක අවුට් වෙන්නේ. මෙතන ප්ලස් එක, මෙතන ග්‍රවුන්ඩ් එක, මෙතනින් ඇවිල්ලා මේකෙන් තමයි මෙතෙන් යන්නේ. මේක තමයි කන්ට්‍රෝල් එක තියෙන්නේ. ඒක ඇත්තටම ඔයාලට මතක නෙවෙයි. ඉතින් ඇත්තටම ඔකට දන්නවා ඇති. MOSFETs lower මේ අපෝ එකයි lower එකයි විදිහට MOSFETs එන්නේ නැහැ මෙතනදී. මෙයා තමයි කන්ට්‍රෝල් කරන්නේ. මේක TI ගහලා තියෙන්නේ. ඒ කියන්නේ Texas Instruments ලා තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් අතරම දැන් අලුතෙන් එන ගොඩක් ඒ වගේ මේක තමයි යූස් වෙන්නේ. මේ මෙතන තියෙනවා මේකේ ආකිටෙක්චර් කොහොමද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ප්ලස් සයිඩ් එක, මේ තියෙන්නේ ග්‍රවුන්ඩ් එක, මේ තියෙන්නේ අවුට් එක. කියන්නේ මේකේ ලෝඩ් එක මෙතන තමයි පැත්තේ යන්නේ. ඉතින් ඔය මෙතන ගිහිල්ලා මෙතනින් තමයි ප්‍රොසෙස් එක පැත්තට යන්නේ.
ඉතින් මේකේ සමහර මේ අයිස් මම හිතන්නේ මේක i5 මට මතක විදිහට මේ මොඩල් එක i7 එකට මෙන්න මෙතන තව එකක් එන්න ඕන. මෙතන තව ලයින් එකක් එනවා. එතකොට ඒකේ ඇම්පියර් ගන්න හරියනවා. ඉතින් මෙතන තමයි ප්‍රශ්නේ තිබිලා තියෙන්නේ. ඉතින් මම නම් මේක දැක්ක ගමන් දැක්කා විශේෂ දෙයක්. ඉතින් ඔයාලටත් ඒ විශේෂය දැක්කනම් හොඳයි. මෙන්න මෙතන තියෙනවා රෙසිස්ටර් මේ කැපැසිටර් එකක්. යන්නේ කැඩි කැඩනවා ඒකේ. මොකද්ද මේක ඉතින් කතන්දරේ. මේක ඉතින් ලොකුට අපිට හිතන්න දෙයක් නැහැ. මේකේ අනිවාර්යයෙන්ම කැපැසිටර් එක ඩිෆෙක්ටිව් තියෙන්නේ. මේක ෂෝට් හින්දා තමයි මෙතන ගිහිලා තියෙන්නේ. මේක මෙතන රත් වෙලා තියෙන්නේ සෝරි. ගිහිලා නේ මේක රත් වෙලා තියෙන්නේ. අපි දන්නේ නැහැ අතර මෙතනින් එහාට මොකක්ද තියෙන ප්‍රශ්නේ කියලා. ඒක හොයන්න වෙන්නේ මේක හදලා බලලා. දැන් මේ තමයි B+ ලයින් එක. ඒ කියන්නේ B+ කියන්නේ ඇඩැප්ටර් එකේ ප්ලස් ලයින් එක. මෙතනින් ඇවිල්ලා මෙන්න මේක ෂෝට් වෙලා තියෙනවා. මෙතනින් තමයි එහා පැත්තට ගිහිලා තියෙන්නේ. මේක ග්‍රවුන්ඩ් එකත් එක්ක ෂෝට් හින්දා මෙතනින්ම තමයි ගිහිලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතනින් ෂෝට් එක හින්දා අරහෙන් කොයිල් එක ගිහිලා තියෙනවා. ඒ කියන්නේ මෙතනින් එහාට මේ ෂෝට් එකේ බලපෑමක් වෙලා නැතු වෙති කියලා අපි හිතනවා. ඉතින් මොකද එහෙම වුණොත් ප්‍රශ්නයක් අපි හිතනවා ඒක එහෙම ප්‍රශ්නයක් වෙලා නැතු වෙති කියලා අපි හිතමු. මොකද නැත්තම් මේක ලොකු ප්‍රශ්නයක් වෙනවා. රයිට් අපි දැන් තියෙන්නේ මේ කැපැසිටර් එක අපි ගලවලා අයින් කරමු. අයින් කරලා පස්සේ මේකේ ෂෝට් එක අයින් වුණාම අපිට හිතා ගන්න පුළුවන් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මෙතන විතරයි කියන එක. නමුත් හදිස්සියේවත් මේක මෙතනින් එහාට ගිහලා තිබ්බොත් ලොකු අමාරුවක් වටනවා. මොකද සමහර ප්‍රොසෙස් එකත් ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. සමහර කන්ට්‍රෝලර් එක විතරක් ඩැමේජ් වෙන පවර් කන්ට්‍රෝලර් එක විතරක් ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ විවිධ හේතු තියෙන්න පුළුවන්. අපි බලමු ඒ හේතු වලින් කොයි එකද සාර්ථක වෙන්නේ කියලා. ඉතින් මම ඔයාලට මේක කන්ටිනියුටි මෝඩ් එකට දාලා පෙන්නන්නම්. දැකනේ ෂෝට්ලා තියෙන්නේ. ඉතින් මේකේ මම එහා පැත්තට පෙන්නන්නම් ඔයාලට තවදුරටත් මේක සත්‍යද නැද්ද කියලා මේක ගන්න පුළුවන්. මේ තියෙන්නේ ග්‍රවුන්ඩ් තියන ග්‍රවුන්ඩ් ලයින් එක තවලට පේනවා. මේක තියන ග්‍රවුන්ඩ් ලයින් එක. මේ තියෙන්නේ B+ ලයින් එක. ඒකේ ෂෝට් එකක් නැහැ. රයිට්. නමුත් මේ තියෙන්නේ ඔය කන්ට්‍රෝල් දෙන ලයින් එක. මෙතන මේ පැත්තේ يعني ෂෝට් ඒක අර ෂෝට් එක තමයි අතර පේනන්නේ. අපි ඒක ක්ලියර් කරගෙන ඇවිල්ලා අපි මෙතන ඇවිල්ලා මේකත් හදලා මේ වැඩේ පිළිවෙලට ඉවර කරමු. ඉතින් මේක තමයි මම ඇත්තටම කියන්නේ හැම වෙලාවෙම ඔය කට්ටිය විෂුවලි ඉන්ස්පෙක්ට් කරන්න ඔය කට්ටියට දෙයක් ලැබුණාම එකපාර තීරණ ගන්න යන්න එපා. මේකේ ප්‍රශ්නේ මේකයි මේක හදන්න වෙන්නේ මෙහෙමයි කියන තීරණ ගන්න එපා. ඉස්සෙල්ලාම ප්‍රශ්න දැක්කාම ප්‍රශ්නේ මුල හොයාගන්න. ඊට පස්සේ විෂුවලි ස්ටඩි කරන්න මොනවද වටපිටාවේ තියෙන ප්‍රශ්න කියන එක. මොකද ඉලෙක්ට්‍රොනිකලි ස්ටඩි කරන්න කලින් විෂුවලි ස්ටඩි කරන්න හරි ලේසියෙන් ඔයාලට දේවල් අහු වෙනවා. ගොඩාක් ඉලෙක්ට්‍රොනිකලි හිතලා දේවල් කරන්න කියව කොමන් සෙන්ස් නැතුව ඔයාලා බොරුවට හිර වෙනවා. ඉතින් ඒකින්ද මේ ගොඩක් හිර කරගන්න එපා. බොහොම සරලව මේ ප්‍රශ්නේ විසඳගන්න. මොකද ඇත්තට මම මේකේ අඩුතරමේ ස්කෙමැටික් එකවත් බැලුවේ නැහැ. බලන්න අවශ්‍ය වුණ නැහැ. ස්කෙමැටික් එක බලන්න අවශ්‍යතාවයක් එයි. සමහර ඉස්සරහට ප්‍රශ්නයක් තිබ්බොත් එහෙම නැත්නම් බලන්න අවශ්‍ය නැහැ. මෙතනින් අපිට වැඩි ඉවර කරගන්න පුළුවන්. හරිනම් අපි කරගෙන යමු. හරි අපි අනිත් පැත්තට යමු. අනිත් පැත්තට යමු. මේක අයින් කරමු. මේ කෑල්ල අයිසොලේට් කරලා මේ මෙතන ලයින් එකක් තියෙනවා. ඒ කියන්නේ මම පරීක්ෂණයෙන් මේක අයින් කරන්න වෙනවා. right. ඒක වදයක් දුන්නේ නැහැ. වදයක් දුන්නේ ටක් ගාලා ඉන්න. අපි ඒක පොඩ්ඩක් ක්ලීන් කරගමු. ක්ලීන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරිනේ මොකද ඩැමේජ් වුන්නේ නැහැ. එතන කිසිම ඩැමේජ් නැතුව අපි ඔන්න එතන ක්ලීන් කරගත්තා. හරි.
මොකුත් හානියක් කොහෙටවත් වෙලා නැහැ. එතන පැටි ඔක්කොම ටික බේරලා තියෙනවා. ඒකෙන් අපි එතෙන්ද මොකුත් කරන්න නැතුව ඉමු. මෙතෙන්ද යනම්මන කරන්න ගියොත් ඒක තාම හැරෙන්න ඉඩකට වැඩි. අපි ඒකනේ මෙතෙන්ද මේ වැඩි ගියුණාට පස්සේ අපි ඔතෙන්ද දාමු මේ UV මාස්ක් එකක් දාලා අපි ඔතන වහලා දාමු. අපි එතකන් මේකට වෙනතරක් සුද්ධ කරලා අපි අනිතර මේක මැදට වෙන්න දාගේ දැම්මම මේ ප්‍රශ්න ඔක්කොම විසඳෙයි කියලා හිතනවා. කාටවත් හානියක් නැති වෙන්න. කාටවත් හානියක් නැති වෙන මෙන්න මේ හරියෙන් දාමු. right ඉතින් කොහෙද වැඩේ පිළිවෙලයි කියලා අපි ඔකට කොයිල් එකත් හොයාගෙනමු. බඩ මම කොයිල් එක හොයාගන්න. හොයලා ඉවරලා අපි ආයෙත් නැවතත් වීඩියෝ එකත් එක්ක හම්බෙමු. හරි කොයිල් එකක් හොයාගත්තා. ඊට කලින් අපි මෙතන ප්ලග් එකක් දාලා ලිප් ටිකක් දාගෙනමු. ඕකේ හරි දැන් අපි කොයිල් එකක් දානවා නම් කොයිල් එකටම දානවා. හරි මේක අපි බලමු මෙතන තිබ්බ එකට සමානද කියලා. මෙතන තිබ්බට පොඩි නේද? ඔව් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි ඒකින්දා ඒකට තිබ්බට ෆික්ස් කරා. මොකද මෙතන කොයිල් එක ගොඩක් පොඩි වුණත් එහෙම ඔගේ අදින ඇම්පියර් ගාන අඩු වුණ ගමන් ප්‍රශ්නයක් එනවා. මොකද ලොකු කොයිල් එකක් ගන්න වෙනවා මේ වැඩේට. කොයිල් එකේ වැලියු එකට වඩා වැදගත් වෙන්නේ මේතරදී අදින ඇම්පියර්ස් ගන්න ඉතාල වැදගත්. අපි පොඩි කොයිල් එකක් දානවා නම් පොඩි කොයිල් එක ඩබල් කරලා දැම්මත් නම් කමක් නැහැ. ඔයාලට තියෙන පොඩි කොයිල් එකක් ඩබල් කරලා දැම්මම නම් හොඳයි කියලා. මේකත් වෙනස්. අපි පොඩි කොයිල් එක ඩබල් කරලා දාමු. එතකොට ප්‍රශ්න ඉවරයි. නැත්තම් අපිට කොයිල් ටික අමාරු හොයාගන්න. ඒ කියන්නේ එතන තිබ්බ කොයිල් එකට ලොකු කොයිල් එකක් තිබිලා තියෙනවා. අපි ඩබල් කරලා දාමු. හරි අපි සෝල්ඩර් එකක් දාමු. පොඩ්ඩක් අඩුපාඩු හරියයි. මම ඇත්තටම ඩබල් කරන්න හිතුවේ නෑ. ඒක නම එච්චර එතන ඉත තියන්න try කරෙත් නැහැ. හරි. මම ප්‍රශ්නේ ඉවරයි. බගියවුණා ඉතින්. කරලා බලන්න. ඕකේ. වැඩි ඉවරයි. දැන් ඉතින් ක්ලීන් අප් ජොබ් එකක් තමයි තියෙන්නේ කරන්න. අපි එකක් ඉවර කරමු. right
මට නීට් එකට පිළිවෙල තියෙනවා. හැබැයි විශේෂම දේ කියන්න ඕනේ මේ වගේ අවස්ථාවේදී පැනික් වෙන්න එපා. හදිසි වෙන්න යන්න එපා. බොහොම හිමින් සීරුවේ මේ වැඩේ කරගන්න. මොකද ඔයාලා හදිසි වුණොත් ඔකටට මේ අවස්ථාව මගහැරෙන්න පුළුවන්. ඉතින් අපි එහා පැත්තට යමු. කියන්නේ මේක අතරම පොඩි රැපෑ එකක් පොඩක් ඉවසීමෙන් බලලා හිමින් කරන්න ඕන වැඩක්. ඒක එහෙම කරගත්තොත් වැඩ හැම එකක්ම සාර්ථක වෙනවා සහ කස්ටමර්ටත් හොඳයි ඔයාලටත් හොඳයි. නැති හරි මෙතන උණු වෙච්ච කරන් යන්නේ නැහැ. ඒ කියන්නේ මොකද ඒක උණු වෙලා ඇලවිලා තියෙන ඉන්ඩක්ටර් එකට මම හිතනවා සියලුම ප්‍රශ්න හරි ඇති කියලා. අපි කොහොමද චෙක් කරලා බලමු දැන්. right good. කිසි ප්‍රශ්නයක් නැහැ. අපි ඩයට් මෝඩ් එකට දාලා බලමු. බලමු මේකෙත් ග්‍රවුන්ඩ් එකත් එක්ක කොහොමද කියලා ප්‍රොසෙස් එකේ තත්ත්වය. නියමයි. ප්‍රොසෙස් එක බේරලා තියෙන්නේ. බයන දෙයක් නැහැ. ප්‍රොසෙස් එක වැඩ අනිවාර්යයෙන්ම වෙන මොන හරි හානියක් වෙලා තිබ්බොත් මිසක් කිසිම ආකාරයක ප්‍රොසෙස් එකට හානියක් වෙලා නැහැ. එතන තිබ්බ රීඩින්ග්ස් වල හැටියට අපි මදර්බෝඩ් එක ලැප්ටොප් එකට ෆික්ස් කරලා බලමු රිසල්ට් එක කොහොම වෙයිද කියලා. ඔව් ඔන්න ලැප්ටොප් එක ඇසෙම්බල් කරලා ඉවරයි. මේ තියෙන මදර්බෝඩ් එක ඔයාලට පේන්නේ දැන් පවර් ඔන් කරලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා ඔයාලට පේන්නේ නැති මේ තියෙන්නේ ඇඩැප්ටර් LED එක ඔන්ලා තියෙන්නේ. ඒ වගේම ඩිස්ප්ලේ එක ඔන්ලා තියෙන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ. ලැප්ටොප් එක ඔන්ලා තියෙන සියලුම දේවල් වැඩ ඉතින් ෂෝට්ලා තිබ්බට ඇත්තරම ප්‍රොසෙස් එක බේරලා තියෙනවා. කිසි කරදරයක් වෙලා නැහැ ප්‍රොසෙස් එකට. ඉතින් මේ වගේ ඉන්ටරෙස්ටිං රිපෙයාර් ජොබ්ස් දකින්න කැමති නම් බලන්න කැමති නම් දේවල් ඉගෙන ගන්න කැමති නම් රැඳිලා ඉන්න අපිත් එක්ක ඉන්ෆිටියාකිට් YouTube channel එකත් එක්ක ඉන්ෆිටියාකිට් Facebook page එකත් එක්ක එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. subscribe කරන්න අපේ channel එකට, share කරන්න. ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ අහන්න.